as you fade away, as you fade away, as you fade away. අම්මේ දන්නවද මම කවදා හරි බඳින්නේ මට වෙනස්ම විදියකට ආදරය කියන කෙනෙක්ව. ඒ කියන්නේ මේ නංගිට I love you කියලා වෙන විදියකින් කියන්න ඕන. අනිවාර්යෙන් wow ඉංග්‍රීසි එකේ නම් wow අනිවාර්යෙන් I love you කියන වෙනත් විදි නම් දාලා ඇති. මං ගිහිල්ලා වීඩියෝ එක බලලා හරියට අර ශ්‍රේක් එකේ ෆියෝනා කුමරියව බේරගන්න ගොඩාක් කුමාරයෝ ආවේ අශ්වය පිට නැගලා හරි ලස්සනට අන්න ඒ වගේ වීර ක්‍රියා රැසක් කරලා තමයි කවුරු හරි මාව කසාද බඳිනවා නම් බඳින්න ඕන. ඇත්තද කුමාරියාමි? උඹට හරියන්නේ කුමාරයෙක් නෙමෙයි අර ශ්‍රේක් වගේ බූරුවෙක්ගේ පිටේ එන යක්ෂයෙක්. මේ තියෙන්නේ wow වීඩියෝ එක. Hi guys. ඔන්න ඉතින් අපි අද බලන්න යන්නේ I love you කියලා කියන්න පුළුවන් different alternative phrases මොනවද කියලා. ඉතින් මම මේ අද කියලා දෙන phrases පහ ඇත්තටම මේවා elaborate emotions. ඒ කියන්නේ emotions elaborate කරලා emotions නිකන් අර තවත් විස්තර කරලා කියනවා කියන්නේ අන්න ඒක. elaborate emotions මේවා. එතකොට නිකන්ම අපි යම්කිසි හැඟීමක් ප්‍රකාශ කරනවට වඩා අපි ඒ තියෙන feeling එක, අපේ ඒ තියෙන හැඟීම elaborate කරලා කතා කරනකොට elaborate කරලා යම්කිසි කෙනෙක්ට ඒ හැඟීම ප්‍රකාශ කරනකොට ඒකේ තියෙන හැඟීම අර නිකාම් යම්කිසි දෙයක් ප්‍රකාශ කරලා දානවට වඩා තියෙන හැඟීම හරි ප්‍රබලයි. එතකොට ඔයාලට මතක ඇති මම වීඩියෝස් කරලා තියෙනවා thank you කියලා කියන්න පුළුවන් different phrases මොනවද කියලා. මේ හැම දෙයක්ම අපි emotions එහෙම elaborate කරලා කියනකොට ඒකට ටිකක් value එකක් තියෙනවා. මේ ළඟදී මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරා යම්කිසි කෙනෙක් ඔයාලා appreciate කරනකොට යම්කිසි උදව්වක් කරලා වෙන්න පුළුවන්. මේක හැමදේම කරලා එයාට නිකන්ම thank you කිව්වොත් එයාව නිකන්ම I appreciate you කිව්වොත් එතන ටිකක් value එක අඩුයි. ඒ වගේම තමයි මෙතනත් නිකන්ම I love you කියනකොට ඒකේ තියෙන affection එක, අපේ තියෙන feeling එක හරියට යන්නේ නැහැ. ඉතින් ඔයාලගේ මේ තියෙන හැඟීම් elaborate කරලා කතා කරන්න පුළුවන්. හරි අපි වැඩි කතා කරන්න නැතුව එහෙනම් lesson එකට යමු. ඔයාලට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. I'm falling head over heels in love with you. I'm falling head over heels in love with you. මෙතන ඔළුවක් ගැනවත් heel එකක් ගැනවත් මුකුත් කතා කරන්නේ නැහැ. මෙතනදී අපි කියන්නේ I'm completely in love with you. මම සම්පූර්ණයෙන්ම ඔයත් එක්ක ආදරෙන් බැඳිලා ඉන්නේ. කියන්නේ ඔයාට ආදරේ, මම ඇත්තටම ඔයාට ආදරේ. I really love you කියන එක තමයි I'm falling head over heels in love with you කියලා කියන්නේ. I'm completely in love with you. I'm completely in love with you කියන එකට සමාන phrase එකක් තමයි මේ දැන් කිව්ව phrase එක. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් I've been smitten with you since I first saw you. I've been smitten with you since I first saw you. මට ඔයාව දැක්ක ගමන්ම මට ඔයාව දැක්ක දවසේ ඉඳලම ආදරයක් ඇති වුණා. ඔන්න ඕක තමයි ඕකේ meaning එක වෙන්නේ. I've been smitten with you since I first saw you. I've been smitten with you since I first saw you. එතන meaning එක මේ අදහසක් තියෙනවා deeply affected by a strong feeling of attraction or affection for somebody. ඒ කියන්නේ ඔයාලව affect වෙනවා deep feeling of attraction. එතනදී ඔයාලා යම්කිසි කෙනෙක්ගේ තියෙන beauty එකට attract වෙනවා වෙන්න පුළුවන්. ඒ වගේම එහෙමත් නැත්නම් ඔයාලට මොන හරි affectionate feeling එකක් එයා වෙනුවෙන් එනවා වෙන්න පුළුවන්. මේ දේවල් ප්‍රකාශ කරද්දී ඔයාලට මේ phrase එක භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ මේ phrase එක බලන්න. I feel that we are a match made in heaven. I feel that we are a match made in heaven. මේක ටිකක් too fancy වගේ. නිකන් සුරංගනා කතාවක් වගේ. මට හිතෙනවා නිකන් දෙවියෝ විසින් අපි දෙන්නම මවලා තියෙනවා කියලා කියන්නේ. හරි? අන්න ඔන්න ඕක තමයි I feel that we are a match made in heaven. ඊට පස්සේ phrase එක අවසාන phrase එක අපි බලමු. I have got a real crush on you. I have got a real crush on you. මට ඇත්තටම ඔයා ගැන ආදරයක් ඇති වෙලා තියෙනවා. I have got a real crush on you. ඔයාලව කියන්නේ දැන් නිකන් සිංහලෙන් කතා කරනකොටත් කියන්නේ ආර්ය මගේ crush එක, යා මගේ crush එක. ඔය විදිහට කියනව නේද? අන්න ඒක ඒ අදහසම තමයි මෙතන තියෙන්නේ. I have got a real crush on you. I have got a real crush on you. මට ඇත්තටම ඔයා ගැන ආදරයක් ඇති වෙලා තියෙනවා. කෙනෙක් ගැන strong feeling එකක්. දැඩි
කැමැත්තක් දැඩි හැඟීමක් ඇති වෙලා තියෙනවා කියන එක තමයි මෙතන meaning එක වෙන්නේ. So guys, I hope you enjoyed the lesson. This is a very small lesson, but I hope this will be really important for you. So guys, that's it. Bye. Nangi, I'm falling head over heels in love with you. I've been smitten with since I first saw you. I feel that we are a match made in heaven. You are the apple of my eyes. I have got a real crush on you. I love you. මේ මොන පිස්සු විකාරයක්ද මේ? ඇයි ඔයානේ වාගේ අම්මත් එක්ක කිව්වේ ඔයා කැමති වෙන්නේ I love you කියලා වෙනත් විදිවලින් කිව්වොත් කියලා. ඉතින් මම ගිහලා වාව් ඉංග්‍රීසි එකේ වීඩියෝ බලලා මේ මහා අමාරුවෙන් මේ කොල කෑල්ලකට ලියාගෙන ඇවිල්ලා ඔයාට කිව්වේ. Are you sure?